ගයිස්, ඔන්න එහෙනම් K&K Boys YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද කියලා දෙන්න යන්නේ ඔයාලට දැන් ඔයාලා මගේ වීඩියෝස් එහෙම බලලා ඇති. ඒවා දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මං හීරෝ කෙනෙක්ගෙන් මම ස්පයිඩර්මෑන්ව ගන්නම්කෝ. ඇනිම් කෙනෙක්ගෙන් ඇනිම් කියනවා අපි එනමි කියනවා. ඇනිම් කෙනෙක්ගෙන් මං ගන්නම් නරූටෝව. මේ ඉන්නේ නරූටෝ. දැන් ඒ දෙන්නව අපිට ඒ දෙන්නව තෝරගන්න තියෙනවා. ඒ දෙන්නව තෝරගත්තාම ඒ දෙන්නා ඒ දෙන්නගේ ඒ කියන්නේ ඒ දෙන්නා මොකද්ද ඒකට කියන්නේ ඒ දෙන්නව එකතු වෙලා හැදෙන රූපය තමයි අපිට පෙන්වන්නේ. මොකද මං දැකලා තියෙනවා මේ ඔයාලත් YouTube channel එකක් කරනවා නම් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න හරිම ලස්සනයි මේ ඇප් එක. මේකේ ඉන්නවා හීරෝස්ලා ඉන්නවා. එනමිලා ඉන්නවා. නැත්තම් එහෙම නැත්තම් කිව්වොත් අපි ඇනිම් කියලා කියනවා. ඇනිම් එහෙම කියනවා. ආයේ ඔය ආයේ විලේන්ලා ඉන්නවා. පෙනිවයිස්, ජෝකර්, ජේසන් ඒ කට්ටිය ඉන්නවා. ඇනිමල්ස්ලාගෙන් ගත්තොත් නම් ගයිස් මාර ලස්සන ඇනිමල්ස්ලා ටිකක් ඉන්නවා. ඔයාලට පේනවනේ. ආයේ කාටුන් වලින් ගත්තොත් ඒත් එහෙම හොඳට ලස්සන කාටුන් තියෙනවා. මිකි මවුස්, ආයේ මිනියොන්ස්, එල්සා පේනවනේ ඔයාලට. ආයේ සෙලිබ්‍රිටි වලින් ගත්තොත් ගර්ල්, රොනාල්ඩෝ, මෙසි ඒ වගේ සැන්ටා මෑන් ඔය වගේ කට්ටියක් ඉන්නවා. ඩොනල්ඩ් ට්‍රම්ප් ඔය එන්න ඒ වගේ ගෝඩ්ස් දෙවිවරු ගේම් වල ආයේ ආමි ආමි ෆුඩ් තියෙනවා. හරි මං උදාහරණයක් විදියට ඇනිමල්ස්ලා දෙන්නෙක්ව ගන්නවා. මං ඇනිමල්ස් කෙනෙක්ව ගන්නවා වුල්ෆ්වයි. ආ ඊට පස්සේ ඌව දැම්මහම ඒ වුල්ෆ්ව දැම්මහම අපිට කලින්ම තෝරගෙන ඊට පස්සේ ඒ වුල්ෆ් එක මේ මික්ස් කරන අනිත් ඇනිමල් කෙනාව තෝරගන්න කියනවා. අපිට ඇනිමල්ම කෙනෙක් වෙන්න ඕනේ නෑ. මෙතන ඕල් තියෙනවා. එතකොට ගොඩක් ඕල් ඒ කියන්නේ හීරෝස්ලා ආයේ සෙලිබ්‍රිටි ඒගොල්ලෝ හැමෝම ඉන්නවා ගයිස්. නැත්තම් අපිට හීරෝලා විතරක් ඉන්න එකක් ගත්ත හැකි. ආයේ ඇනිමල්ලා විතර එකක් ගත්ත හැකි. එනමි එහෙම. මං ඇනිමල්ලා විතරක් එකක් ගන්නම්. මම වුල්ෆ් එක්ක මික්ස් කරනවා. මම Tiger. Wolf and tiger mix කරනවා මම. ඔන්න එවොලූෂන් කරනවා. මේකේ ගයිස් ඇඩ් එකක් යනවා. මේ එවොලූෂන් වෙන්න මං හිතන්නේ ඒක සමහරක් වෙලාවට යනවා. මේකේ ඇයිද දන්නේ නෑ. අපි බලමු මේක යනවද කියලා. ඇඩ් එකක් ගිහිල්ලා තමයි අපිට එවොලූෂන් කරන හැටි පෙන්වන්නේ. ගයිස් ඩේටාත් නැද්ද මන්දා. බලමු අපේ වාසනාවට නිකන් හරි මේක එවොලූෂන් වුණොත් හොඳයි. හරි. ඕක වෙන්නේ නෑ. මං එහෙනම් වෙන දෙන්නෙක් අරන් බලන්න. අං පැන්ඩා ගන්න. ඒත් වෙන්නේ නැද්ද? බලමු. මොකද ඒ වෙන්නේ නැත්තේ? මොකද ගයිස් ඒ වෙන්නේ නැත්තේ? අපි Wi-Fi off කරලා කලින් මම ඔන් කරාම නම් ඩේටා ආවා. බලමු. දැන් ඔන් කරලා බලමු. හරි ගයිස් එහෙනම් කමක් නෑ. මම ඩේටාත් ඉවර වෙලා දැන්. මම ඔයාලට වෙන එකක් පෙන්නන්නම්. YouTube channel අපි ඉන්නේ සුර මගේ account එක. මම මේක පටන් ගත්තේ ළඟදී. අපේ මල්ලි මයි කරන්නේ K&K Boys. මම මේ තියෙන්නේ මං හදපුවා ගයිස්. Subscribe. ඔය තියෙන්නේ මං හදපුවා ඉන්නේ සද්ද.. තියෙන්නේ මං AI වලින් හදපුවා. මේ තව ඒවා තියෙනවා. Subscribe. ඔක්කොම ඇත්තටම. ඔන්න ඔහොම ලස්සන ඒවා හැදුවා හැකි ඇත්තටම. මාර ලස්සනයි ඉතින් නේ මෙසි ගෝඩ් මික්ස් ඒ වගේම මිනියොන්ස් ඒ පේනවා ඇත්තටම ලස්සනයි. අර ගයිස් මං පෙන්නුවේ ඔයාලට ඒ වීඩියෝ එක හදලා මා ඒ දෙන්නෙක්ව තෝරගෙන ඒ එවලූෂන් කාඩ් විතරයි. ඇඩ් එකකින් එවලූෂන් වෙන හැටි පෙන්නනවා. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලටත් ඕන නම් මේ දාන්න පුළුවන් ඔයාලගේ YouTube channel එක කරනවා නම්. මං ඔයාලට ඒ ඇප් එකේ නම කියන්නම්. ඒ ඇප් එක තමා මේ තියෙන්නේ. මෙන්න මේක තමයි ඇප් එක ගයිස්. මේ තියෙන්නේ. ඒකේ නම ඇවිල්ලා AI function. ඔයාලා ලියා ගන්න නම් ලියා ගන්න AI function. හරි. එහෙනම් ගයිස් මම අද වීඩියෝ එක මෙතනින් නවතිනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපි අදට මේ වීඩියෝ එකෙන් නවත්තනවා. ඊළඟ වීඩියෝ එක අරන් ආව දවසට ආයෙ එන්නම්. බයි..